හරි පටන් ගමු 9 වෙනි ගාන 2019 ලෙවල් පේපර් එකේ 9 වෙනි ගාන මේක අපිට මේ මෙහෙම හදන්න ගන්න පුළුවන්. අපි ඒකේ කොටසෙන් කොටස හදාගෙන යමු. මොනවා හරි විස්තරයක් තිබ්බොත් මම ඒකේ විස්තරත් කරගෙනම යන්නම්. හරි. ඒකේ පළවෙනි කොටස කියලා තියෙනවා. ඒ කොටස කියලා තියෙනවා. ඔයගොල්ලෝ දැන් ගාන දකින්න ඇති. හරිද? ඒකේ පළවෙනි කොටසේ කියලා තියෙනවා මෙන්න මෙහෙම. බලගූර්ණය වරහන් ඇතුලේ හෝ ව්‍යාවර්තය. බලගූර්ණය හෝ ව්‍යාවර්තය යනු නියත ලක්ෂයක් හෝ අක්ෂයක් වටා වස්තුවක් භ්‍රමණය කරවීමට බලය දක්වන ප්‍රවණතාව පිළිබඳ මිනුමකි. බලගූර්ණය සඳහා සම්මත සමීකරණ ලියා එහි එක් එක් පදය අර්ථ දක්වන්න. හරිද? ඒක හරි ලේසි කැලලන්නේ. හරි. මොකද්ද කියන්නේ බලගූර්ණය? අපි බලගූර්ණය ඉගෙනගෙන තියෙනවා. බලගූර්ණයට මේගොල්ලෝ තව වචනයක් කියනවා ව්‍යාවර්තය. හරි? බලගූර්ණයටම තව වචනයක් තියෙනවා ව්‍යාවර්තය. මොකද්ද පුතේ බලගූර්ණය කියන්නේ? බලගූර්ණය කියන්නේ කිසියම් ලක්ෂයක් හෝ අක්ෂයක් වටා. හරිද? අපි හිතමු මෙන්න මේ ලක්ෂය. අපි ගමු මෙයා 5 කියලා. කිසියම් ලක්ෂයක් හෝ අක්ෂයක් වටා යම් කිසි වස්තුවක්. හරිද? යම් කිසි වස්තුවක් භ්‍රමණය වීමට ගන්න උත්සාහය. හරිද? භ්‍රමණය වීමට ගන්න උත්සාහය. කිසියම් ලක්ෂයක් හෝ අක්ෂයක් වටා යම් වස්තුවක් භ්‍රමණය වීමට ගන්න උත්සාහයට අපි කියනවා බලගූර්ණය. එහෙම නැත්නම් ව්‍යාවර්තය කියලා. හරිද? මෙතනදී වැදගත් වෙන්නේ මොකද්ද? ලක්ෂයක් හෝ අක්ෂය තියෙන්න ඕනේ. භ්‍රමණය වීමට යොදා ගන්නා බලය තියෙන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ භ්‍රමණය වීමට යොදා ගන්නා බලයේ ඉඳලා මේ බලයේ මේ මොකද්ද මම මේ අඳින්නේ? ක්‍රියා රේඛාව. ඕනම බලයකට ක්‍රියා රේඛාවක් තියෙනවා. කොහේ ඉඳලා කොහෙටද? ඍණානන්තයේ ඉඳලා ධනානන්තයට යනකම් ඒ ක්‍රියා රේඛාව යන්න පුළුවන්. බලයේ ක්‍රියා රේඛාවට ගූර්ණ ගනු ලබන අක්ෂයේ සිට ඇති ලම්බ දුර මම මේ දුර දාන්නම් d කියලා. ලම්බ දුර. හරිද? මෙන්න මේ විස්තරය තියෙනවා නම් අපිට පුළුවන් ව්‍යාවර්තය කියන්නේ මොකක්ද කියලා ලියන්න. කොහොමද උත්තේ ව්‍යාවර්තය ලියන්නේ? ව්‍යාවර්තය ලියනවා අපි ටෝ වලින් ටෝ සමානයි FD. ඔන්න ඕක තමයි ওই ප්‍රශ්නේදී අහලා තියෙන්නේ. වෙන දෙයක් අහලා නැහැ. තියරි වලදී මේක ඇති වෙන්න කරලා තියෙනවා ටෝ සමානයි FD. හරිද? මේ ප්‍රශ්නේදී අහලා තියෙන්නේ ඔච්චරයි. බලගූර්ණය සහ සම්මත සමීකරණය ලියලා එක් එක් පදේ අර්ථ දක්වන්න. හරි? එක් එක් පදේ අර්ථ දක්වන්න. මොකද්ද ටෝ කියලා කියන්නේ? ටෝ කියලා කියන්නේ මොකද්ද? ව්‍යාවර්තය. ව්‍යාවර්තය. ඊට පස්සේ F කියලා කියන්නේ මොකද්ද? F කියලා කියන්නේ මොකද්ද? භ්‍රමණය සඳහා අවශ්‍ය බලය. භ්‍රමණය සඳහා අවශ්‍ය බලය. ඊට පස්සේ D කියලා කියන්නේ මොකද්ද? භ්‍රමණ බලයේ සිට භ්‍රමණ අක්ෂය සඳහා නැත්තම් ලක්ෂය භ්‍රමණ අක්ෂය සඳහා නැත්තම් භ්‍රමණ ලක්ෂය සඳහා ඇති මොන දුරද පුතේ? ලම්බ දුර. හරි? ඔන්න ඔච්චරයි පළවෙනි ප්‍රශ්නෙට උත්තරේ. මොනවාද පළවෙනි ප්‍රශ්නෙට උත්තරේ? බලගූර්ණය සඳහා වෙන සම්මත සමීකරණය. ටෝ සමානයි FD තමයි සම්මත සමීකරණය. හරිද? ටෝ කියලා කියන්නේ මොකද්ද? ව්‍යාවර්තය. එහෙම නැත්නම් බලගූර්ණය. F කියලා කියන්නේ භ්‍රමණය සඳහා අවශ්‍ය වන බලය. භ්‍රමණය සඳහා යොදවනු ලබන බලය. නැත්නම් ඔයා භ්‍රමණය සඳහා යොදවන බාහිර බලය කියලා ප්‍රශ්නයක් නැහැ. බලයේ සිට භ්‍රමණ අක්ෂය සඳහා ඇති ලම්බ දුර. හරි? බලයේ සිට භ්‍රමණ අක්ෂය සඳහා ඇති ලම්බ දුර. මට මතක හැටියට මේ ටික ලියලා තියෙනවා නම් මේ ප්‍රශ්නෙට ලකුණු 20ක් දීලා තිබ්බා 150. හරි? ලකුණු 20ක් දීලා තිබ්බා මේ ගානට 150න් ඔන්න ඔය පොඩි විස්තරය ලියනවාට. රයිට්. මෙතනදී අපි තව පොඩි දෙයක් මතක් කරගෙන යමු. හරි? දැන් මේ ප්‍රශ්නේ දැන් ටෝත් එක්ක තියෙන තව සමීකරණයක් තියෙනවා. මොකද්ද ටෝත් එක තියෙන අනිත් සමීකරණය? ටෝත් එක්ක ගන්න පුළුවන් අනිත් සමීකරණය තමයි ටෝ සමානයි ව්‍යාවර්තය සමානයි I
ඇල්ෆා. හරි? ඕගොල්ලෝ භ්‍රමණ චලිතය පාඩමේදී මේක ඉගෙනගෙන තියෙනවා. ටෝ සමානයි I ඇල්ෆා මේ ටෝටම දාන තව සමීකරණයක්. මෙතන I කියලා කියන්නේ කවුද පුතේ? අවස්ථිතිය. මෙතන ඇල්ෆා කියලා කියන්නේ පුතේ කෝණික ත්වරණය. කෝණික ත්වරණය තමයි මෙතන අපි ඇල්ෆා කියලා කියන්නේ. හරි? අවස්ථිතිය කියන්නේ මොකද්ද? වස්තුවක් යම්කිසි වස්තුවක් චලනය වෙනවා නම් නවතින්න තියෙන අකමැත්ත. නැවතිලා නිශ්චල වෙන්නව නම් චලනය වීම සඳහා දක්වන අකමැත්තට අපි කියනවා පුතේ අවස්ථිතිය කියලා. හරිද? අවස්ථිතිය කියලා කියන්නේ මොකද්ද? නිශ්චල වස්තුවක් නම් භ්‍රමණය වීමට දක්වන අකමැත්ත. එහෙම නැත්නම් භ්‍රමණය වෙනවා නම් එයා චලනය වෙනවා නම් නිශ්චල වීමට දක්වන අකමැත්තට අපි කියනවා පුතේ මොකක් කියලාද? අවස්ථිතිය කියලා. එහෙනම් ටෝ සමානයි I ඇල්ෆා මේකට ගන්න පුළුවන් තව සමීකරණයක්. මෙයාගේ ඒකක මොනවාද? ටෝ සමානයි FD ගේ ඒකක මේකෙදී අහලා නැහැ. ඒ තමයි එනවා ටෝ සමානයි FD ගේ ඒකක. F ගේ ඒකක නිව්ටන්, D ගේ ඒකක මීටර්, නිව්ටන් මීටර් කියලා ගන්න පුළුවන්. හරිද? මෙයාගේ ඒකක නිව්ටන් මීටර් කියලා ගන්න පුළුවන්. තව විදියක් නිව්ටන්ට අපි දන්නවා තව ලියන්න පුළුවන් විදියක් kg ms ඍණ 2 වැඩි කිරීම m. ඒ කියන්නේ මොකද්ද? kg m වර්ග s ඍණ 2 මේක තමයි තව විදිහක්. මේ ඒකකමද පුතේ මෙතන එන්නේ? ඔව්. මේ ඒකකම තමයි මෙතන එන්නේ. මේ ඒකකම තමයි මෙතනදිත් එන්නේ. ඕනනම් ඔයාලට බලන්න පුළුවන්. අවස්ථිතිය ඒකක මොකද්ද? අවස්ථිතිය ඒකක kg m වර්ග. kg m වර්ග තමයි අවස්ථිතිය ඒකක. ඇල්ෆා ගේ ඒකක මොකද්ද? s ඍණ 2. ඇල්ෆා ගේ ඒකක ඔයාලා ලියන්නේ මෙහෙමයි. රේඩියන් s ඍණ 2 තර්පර වර්ගයට රේඩියන් කියලා ඔයාලා ලියන්නේ. හරිද? මම මේක මෙතන ලියන්නම් රේඩියන් කියන කෙනාට අපි වෙනම ගණන් ගන්න නැහැ. මේක අගයක්නේ. එහෙනම් ඒකෙදිත් එන්නේ kg m වර්ග s ඍණ 2ම තමයි. හරි? මේ දෙකෙන් එන්නේ kg s වර්ග kg m වර්ග s ඍණ 2 ඒක තමයි ටෝගේ ඒකක. එහෙම නැත්නම් නිව්ටන් මීටර් කියලා ගන්න පුළුවන්. මම මේක ලියන්න හේතුව MCQ එකකට වගේ මේ විදියට ඇහුවොත් මේක හරි. හරි? kg m වර්ග s ඍණ 2. right. අන්න අපි පළවෙනි කොටසට උත්තරේ ලිව්වා. හරිම ලේසි කොටසක්. ඒකට අපිට ඉක්මනටම උත්තරේ ලියා ගන්න පුළුවන්. right. ඕගලන්ට මොනාම හරි මේකේ නෝට් කරගන්න තියෙනවා නම් වීඩියෝ එක නවත්තලා පොඩ්ඩක් නෝට් කරගන්න පුළුවන්. හරි? ටයිම් එකත් පොඩ්ඩක් ඉතුරු කරගන්න එක තමයි ලියා ගන්න වෙනම වෙලාවක් දෙන්නේ නැත්තේ. රයිට්. මේ ප්‍රශ්න අපි පන්තියේදී හදපුවා. ඒ වුණාට අපි හිතනවා කාට හරි දරුවෙකුට මේක උපකාරයක් වෙයි කියලා මේ එක්සෑම් එකට යන්න ඔන්න මෙන්න තියාගන්න. හරි. මොකද්ද B කොටස කියන්නේ මොකද්ද පුතේ? B කොටසේ මොකද්ද කියන්නේ? B කොටස කියනවා රූපයේ දක්වා ඇති ස්කන්ධය 60 කිලෝග්‍රෑම් වන කිමිදෙම් කරුවෙකු. රූපයේ දක්වා ඇති පරිදි ස්කන්ධය 60 කිලෝග්‍රෑම් වන කිමිදෙම් කරුවෙකු. දිග 5 මීටර් සහ ස්කන්ධය 50 කිලෝග්‍රෑම් වන තිරස් ඒකාකාර PQR පැනුම් ලෑල්ල. හරි? කෙළවරෙහි ඍජුව සිටගෙන සිටී. පැනුම් ලෑල්ලේ අනෙක් කෙළවර P දෘඩ ආධාරකයකට කලම්ප කළ ඇති අතර පැනුම් ලෑල්ල P සිට 2 මීටර් දුරින් පිහිටි Q නම් දරයක් මත තබා ඇත. ගුරුත්වජ ත්වරණය 10යි නිව්ටන් kg ඍණ 1 ලෙස සලකන්න. හරි? 10යි නිව්ටන් kg ඍණ 1 ලෙස සලකන්න කියලා දාලා තියෙනවා. හරි? එතන මම පොඩි දෙයක් මුලින් කියාගෙන යන්නම්. මේ බලන්න. ගුරුත්වජ ත්වරණය G සමානයි 10යි ms ඍණ 2 තමයි ඔයා දන්නේ. හරි? 10යි ms ඍණ 2 කියලා තිබ්බොත් ගුරුත්වජ ත්වරණය ඔව් හරි. ඔයා දන්නවා ඒක. ගුරුත්වජ ත්වරණය G සමානයි 10යි ms ඍණ 2 කියලා තමයි ඔයා ගන්න. මේකේ මොකද්ද කියන්නේ? ගුරුත්වජ ත්වරණය 10යි නිව්ටන් kg ඍණ 1. 10යි නිව්ටන් kg ඍණ 1 ලෙස ගන්නලු. බැලුව බැලමට නිකන් කාට හරි නිකන් දන්නේ නැති දරුවෙක් හිටියොත් මේක දැක්කමත් මේ වෙන එකක්ද කියලා හිතෙන්න පුළුවන් නේ.
මේ වෙන එකද නෑ මේක ලිහලා බලන්න මේකමයි එන්නේ. හරි? මේක ලිහලා බලන්නකො. මොකද්ද? නිව්ටන් කියන්නේ මොනවාද? නිව්ටන් කියන්නේ බලය. බලයක් මනින්නේ නිව්ටන් වලින්. මේ F සමානයි ma. මේකට තමයි නිව්ටන් කිව්වේ. M කියන්නේ kg කිලෝග්‍රෑම්. A කියන්නේ ms ඍණ 2. මේකට නේද අපි කිව්වේ පොදුවේ නිව්ටන් කියලා. රයිට්. මෙයා ගෙනල්ලා මෙතනට අතාරින්නකො. මොකද්ද? kg ms ඍණ 2 වැඩි කිරීම kg ඍණ 1. එහෙනම් මේ kg ට මේ kg කැපිලා ගියාම උත්තරයක් එනවා ms ඍණ 2යි කියලා. එහෙනම් 10යි ms ඍණ 2 කියන කෙනාම තමයි මේ ලියලා තියෙන්නේ. හරිද? ඔයාගෙන් අහන්න පුළුවන් MCQ එකදී ත්වරණයේ ඒකක වන්නේ. ත්වරණයේ ඒකක වන්නේ කියවම කෙලින්ම ms ඍණ 2 කියලා ඔයා දන්නවා. ප්‍රශ්නයක් නැහැ. හරි? එහෙම නැත්තම් වෙන ත්වරණයේ ඒකකයක් කියලා ඇහුවොත් ඔයාට පුළුවන් මෙහෙම කියන්න. ප්‍රවේගයේ ඒකක මොකද්ද? ප්‍රවේගයේ ඒකක ms ඍණ 1 බෙදීම t. t කියන්නේ ආය තප්පර වලින්නේ. මෙහෙම තිබ්බත් ඔයා ඕක ගහයි. හැබැයි මේ විදිහට තිබ්බොත් ඔයාට පොඩ්ඩක් හදාගන්න බලන්න වෙනවා. කොහොමද හදාගන්නේ? මේ නිව්ටන් කියන කෙනාව පොඩ්ඩක් ප්‍රසාරණය කරගන්න. හරිද? රයිට්. එතන ගුරුත්වජ ත්වරණය අපි දන්න විදිහටම තමයි ඔය තියෙන්නේ. පොඩ්ඩක් වෙනස් විදිහට දීලා තියෙනවා. රයිට්. අපි දන්නවා ගානක් හදා ගන්නකොට මොකද්ද කරන්නේ? ඉස්සල්ලාම දන්න ටික දී ඇති දත්තේ අපි ලියා ගන්නවා. මොනවාද මේක දීලා තියෙන්නේ පුතේ? මිනිසාගේ ස්කන්ධය 60 කිලෝග්‍රෑම්. මම යාගේ ස්කන්ධය දාන්නම් m1 කියලා. m1 සමානයි 60 කිලෝග්‍රෑම්. ඊට පස්සේ මෙතන දීලා තියෙනවා ආය බෝඩ් එකේ දිග 5 මීටර්. PQR ඒ කියන්නේ ලෑල්ලේ දිග PQR ලෑල්ලේ දිග 5 මීටර්. PQR සම්පූර්ණ දිග 5 මීටර්. ඊට පස්සේ තව මොනවද දීලා තියෙන්නේ? ලෑල්ලේ ස්කන්ධය මං එයා දාන්නම් M2 කියලා. හරි? M2 කියලා දාන්නම් මං ලෑල්ලේ ස්කන්ධය 50 කිලෝග්‍රෑම්. රයිට්. තව මොනවද දීලා තියෙන්නේ? ඊට පස්සේ ඔයාලට මෙතන තියෙනවා දෘඩ P කෙලවර දෘඩ ආධාරකයට කලම්ප කළ ඇති අතර පැනුම් ලෑල්ල P සිට 2 මීටර දුරකින් පිට Q නම් දරයක් Q නම් දරයක් කියන්නේ මොකද්ද? Q නම් දරයක්. අපි මේ විදිහේ ගණන් වලදී කියනවා මොකද්ද මේකට කියන්නේ? මේ විදිහ සම්බන්ධ කරලා තියෙනවා. මේ කියන්නේ අපි දන්නවා සීසෝ වල සම්බන්ධ කරලා තියෙන්නේ. හරි? සීසෝ වල සම්බන්ධ කියන්නේ ඒ පැත්තට මේ පැත්තට දෙපැත්තටම මෙයාව ගමන් කරන්න පුළුවන් වෙන්න සම්බන්ධ කරලා තියෙන්නේ. මෙන්න මේකට අපි කියනවා දරයක් කියලා ඒගොල්ලෝ කියලා තියෙනවා. හරිද? දරයක්. මෙන්න මේ විදිහේ දරයක මෙයාව තියලා තියෙනවලු. මෙයාගේ සම්පූර්ණ දිග 5යිලු. P ඉන්න තැන ඉඳලා මෙතනට දිග 2 මීටර්ලු. P ඉන්න තැන ඉඳලා මෙතනට දිග අපි තියෙන මෙන්න මේ විදිහේ ස්ප්‍රින් එකනේ තියලා තියෙන්නේ. ස්ප්‍රින් එකක් වගේ එකක තමයි මෙහෙම තියලා තියෙන්නේ. P ඉන්න තැන ඉඳලා මෙතනට 2 මීටර්ලු. ඊට පස්සේ මෙතන ඉඳලා මෙතනට 3 මීටර්ලු. ඒගොල්ලෝ තමයි කියන්නේ. හරි. මෙතන තමයි මිනිස්සයා ඉන්නේ. හරි. මෙතන තමයි මිනිස්සයා ඉන්නේ. right. මෙතනදි කියනවා ගුරුත්ව ත්වරණය අපි දන්නවා එයා දීලා තිබා ආයෙක ලියන්න ඕනේ G සමානයි 10යි ms ඍණ 2. හරි? G සමානයි 10යි ms ඍණ 2. මේකේ කියනවා පළවෙනි කොටස මම මෙතනින් දාන්නම් පළවෙනි කොටස එයා කියනවා ඉහත රූපයේ දල සටහනක් ඔස්සේ ඔබේ උත්තර පත්‍රයේ පිටපත් කර ආයෙනම් ඔන්න පිටපත් කරා පැනුම් ලෑල්ලේ ස්කන්ධය කේන්ද්‍රය පිහිටි C ලක්ෂය කිමුදුම්කරු නොමැතිව කියලා කියන්නේ. ලකුණු කරන්න කිමුදුම්කරු නොමැතිව. මෙයා ඕනේ නැහැ කියලා කියනවා. කමන්න අපි ආ පැත්තක තියන්නකො. කිමුදුම්කරු නැත්තම් මෙයාගේ කිමුදුම්කරු නොමැතිව ලකුණු ගන්න. මෙයා ගාන උඩම වාට දීලා තියෙනවා. හරිද? ඒකාකාර ලෑල්ලක් කියලා. ඒකාකාර ලෑල්ලක්. එහෙනම් මෙයාගේ හරි මැදින් තමයි මෙයාගේ මොකක් වෙන්න ඕනිද? මෙයාගේ හරි මැදින් තමයි ස්කන්ධ කේන්ද්‍රය පිහිටන්න ඕනේ. අපි දාමු මෙන්න මේ හරියෙන් වගේ. හරි මැදින් තමයි මෙයාගේ
ස්කන්ධ කේන්ද්‍රය පිහිටන්න ඕනි. එයාව ලකුණු කරන්නලු ආට C කියලා. මේකට වෙනම ලකුණු දීලා තියෙනවා. මේ ලකුණු කරනවට ලකුණු දීලා තියෙනවා. හරි මම ඒ ටික ඔයාලට පස්සේ කියන්නම්. ලකුණු කරනවට මට මතක විදිහට මේකේ ලකුණු දීලා තියෙනවා. ලකුණු 5ක් විතර දීලා තියෙනවා ඔක ලකුණු කරනවට. හරිද? ඊට පස්සේ මෙන්න මෙයාගේ මොකද්ද? C හා Q ලක්ෂ අතර ඇති දුර කොපමණද? Q ඉන්නේ මෙතනනේ. මේ දුර කොපමණද කියලා අහන්න. ඒක හරි ලේසියිනේ පුතේ. මෙතන ඉඳලා Qට 2යි. මෙතන ඉඳලා Qට 3යි. හරිද? මෙතන ඉඳලා Qට 3යි. අපි දන්නවා ඒකාකාර දණ්ඩක නම් හරි මැදින් තමයි පුතේ එයාගේ ස්කන්ධ කේන්ද්‍රය පිහිටන්නේ. ඒකාකාර දණ්ඩක නම් හරි මැදින් තමයි එයාගේ ස්කන්ධ කේන්ද්‍රය පිහිටන්නේ. මේ පැත්ත L නම් මේ පැත්තත් L. මෙහෙමනේ මේකේ ස්කන්ධය M නම් බර mg කියලා තමයි ගන්න. හරි? ගුරුත්වජ බලය mg, ගුරුත්වාකර්ෂණ බලය mg. right. එහෙනම් මෙයාගේ මෙතන ඉඳලා මෙතනට තියෙන දුර මේකෙන් භාගයක්නේ සම්පූර්ණ දණ්ඩ 5යි. එහෙනම් භාගයක් කියන්නේ 2.5යි. එහෙනම් මෙතන ඉඳලම මෙතනට 2.5යි. හැබැයි මෙතන ඉඳලා මෙතනට කීයද? 2යි. ඒ හින්දා QC සමානයි 0.5 මීටර් කියලා ලියලා තිබ්බනම් හරි. ආය අරකින් මේක අඩු කරලා ඒව පෙන්වන්න ඕනේ නැහැ. මේක ඉතින් බැලුවම් පේනවනේ. හරි? සම්පූර්ණම දණ්ඩ දිග 5යි. හරි මැදින් තමයි C පිහිටන්නේ. එතකොට 2.5යි. මෙතන ඉඳලා මෙතනට 2යි නම් මේ ටික කොච්චරද? අනිත් පැත්තට මෙතන ඉඳලා මෙතනට 3යි නම් 3ෙන් 0.5ක් අඩු කරාගෙන පස්සේ තමයි 2.5 එන්නේ. පැහැදිලිනේ? right. එහෙනම් ඔයක තමයි පළවෙනි කොටසට උත්තරේ. B ගේ පළවෙනි කොටසට උත්තරේ. B ගේ දෙවෙනි කොටස අපි මෙතන හදමු. B ගේ දෙවෙනි කොටස. මේකෙදි කියනවා පුතේ B ගේ දෙවෙනි කොටස කියනවා ඔබගේ දල රූප සටහනේ කියන්නේ මෙන්න මේ රූප සටහනේ පිළිවෙලින් C P Q සහ R හිදී පැනුම් ලෑල්ල මත ක්‍රියා කරන FC FP FQ FR බලවල දිශා ලකුණු කරන්න. බලවල දිශා අපි මෙතන කිව්වේ නැතත් ඔන්න එකක් ලකුණු කරලා තියෙනවා. එයාගේ මම මුලින්ම දාගෙන යන්න. මෙයා FC. හරිද? FC ඒ කියන්නේ කවුද? ගුරුත්වාකර්ෂණ බලය M මේ අපේ විදියට නම් M2G කීයද අපි ගත්තේ? 50යි 10න් වැඩි වුණාම 500යි නිව්ටන්. මේක මම මාක් කරගෙන යන්න. අහලා නැහැ. ලකුණු කරන්න කියලා තියෙන්නේ FC විතරයි. මාක් කරගෙන යන්න. හරි? ඒකට තමයි ගාන පැහැදිලිව වාට හදාගන්න ලේසි. හරි. ඊට පස්සේ කියනවා FP මෙතනදී බලය FP මෙන්න මේ පැත්තට අපි දානවා. FP බලය ගාන කීයද? ගාන අපි දන්නේ නැහැ. කියලා නෑනේ. හරි ගාන කීයද දන්නේ නැහැ. FP ඔන්න බල ලකුණු කරා. මෙතනදී අපි දන්නවා මෙන්න මෙතනදී අභිලම්බ ප්‍රතික්‍රියාව මෙයාගෙනවා උඩට. මොකක්ද අභිලම්බ ප්‍රතික්‍රියාව? FQ කීයද? දන්නේ නැහැ. මෙතනදී අහනවා ඊළඟට FR මෙතන ලක්ෂ්‍ය R නේ. එහෙනම් මෙයාගේ බර මෙතනදී ක්‍රියා කරනවා mg කොච්චරක්ද? මෙයාගේ බර m1g සමානයි 600යි නිව්ටන්. ඒක නෙමෙයි මේගොල්ලෝ ලියන්න කියන්නේ FR කියලා. FR සමානයි mg සමානයි 600යි නිව්ටන්. මෙතන මේගොල්ලෝ ඔයා මේ 600 500 ලිව්වේ නැතුණාට කමක් නැහැ. ඔයා මෙන්න මේ විදිහ බල ලකුණු කරනවට තමයි මෙතන ලකුණු දීලා තියෙන්නේ. හරිද? මෙතන බල 1යි 2යි 3යි 4යි බල 4 ලකුණු කරනවට මේගොල්ලෝ වෙන වෙනම ලකුණු දීලා තියෙනවා. right. හරිද? මෙන්න මෙතන මේ කූඤ්ඤෙට හරිද? ඔයාට මේකේ දීලා තියෙන්නේ මේ ගානේ තියෙන එකට දරයක් කියලා. දරයක් මෙන්න මේ කූඤ්ඤෙට අපි කියනවා නාදැත්තක් කියලා කියනවා. නාදැත්තක්. මේක මැක්ස්වෙල්දි වගේ නම් මේ ගණන් වලට නාදැත්තක් කියලා කියනවා. නැත්තම් කූඤ්ඤයක් කියලා කියනවා. කූඤ්ඤ ලියන්න දන්නේ නැති හින්දා නාදැත්ත කියලා කියනවා. එහෙම නැත්තම් ඒකත් දන්නේ නැත්තම් දරය කියලා ඔයගොල්ලෝ ලියුවා නම් අවුලක් නැහැ. මේකේ දරයේ ලොකු වැදගත්කමක් නැහැ. ඔයාලට තේරුණා නම් ඇති මෙයා වටා තමයි
මේක සමතුලිත වෙලා තියෙන්නේ. මේක වටේ තමයි මේක සමතුලිත වෙලා තියෙන්නේ කියන එක ඔයාලට තේරුණා නම් ඇති. right. හරි. ඕක තමයි දෙවෙනි කොටස. තුන්වෙනි කොටස කියනවා තුන්වෙනි කොටස නම් ඉඩමදි මට මේක මකන්න වෙනවා. මම බලන්නම් රූප සටහන තියෙද්දි මකන්න බලන්නම්. හරි. තුන්වෙනි කොටසේ කියනවා තුන්වෙනි එන අපිට මකන්න පුළුවන් මෙතන විතරයි. ජීත් මකලා දාමුකෝ. හරි. තුන්වෙනි කොටසේ කියනවා පිළිවෙලින් FR FC නිසා FR කියන්නේ මෙන්න මේ M1G ඒ කියන්නේ මිනිසාගේ බර හින්දා පොළොව දෙසට ඇති වෙන බලය. හරිද? FR සහ FC හරි ලෑල්ලේ බර FC නිසා දරය වටා ඇතිවන TR සහ TC ව්‍යාවර්ත ගණනය කරන්න. මෙතන T නෙමෙයි මේක. T තමයි ඒගොල්ලෝ ලියලා තියෙන්නේ. වචන වෙන්න ඕනි TO. හරිද? අපි T කියලා ගමුකෝ. TR සහ TC. TOR සහ TOC. හරි විදියට ලියනවා නම්. TOR සහ TOC ව්‍යාවර්ත ගණනය කරන්න. හරිද? දැන් අපි ඉස්සෙල්ලා ලිව්ව ව්‍යාවර්තය සඳහා සමීකරණය මොකද්ද? TO සමානයි FD. TO සමානයි FD. මොකද්ද F කියන්නේ? බලය D කියන්නේ බලයේ සිට ගූර්ණ ගනු ලබන ලක්ෂයට තියෙන ලම්බ දුර. හරි. මෙතන අපි ගූර්ණ ගනු ලබන ලක්ෂය මොකද්ද? Q වටේනේ මෙයාව අපි ගූර්ණ ගන්නෙ. Q වටේ තමයි මෙයා ව්‍යාවර්තය දෙන්නේ. ඒ කියන්නේ මොකද්ද? Q වටේ තමයි මේගොල්ලෝ කරකැවෙන්නේ මේ. මෙහෙම ඇඳගෙන පස්සේ මෙන්න මෙතන ඉන්නවා Q කියලා කෙනෙක්. මෙන්න මේ නාදැත්ත උඩ ඉන්නවා Q කියලා කෙනෙක්. Q වටේ තමයි මෙයා කරකැවෙන්නේ. මෙතන ඉඳලා දීලා තියෙනවා බලයක් කොච්චරද? FC සමානයි 500යි. මෙතනින් බලයක් තියෙනවා FR සමානයි 600යි. දුරවල් මේ සම්පූර්ණ දුර මෙතනට 3යි. මේ දුර කීයද? මේ දුර 0.5යි. ආයෙ ඔයා මෙහෙම අඳින්න ඕනේ නැහැ. හරිද? මම ඔයාලට තේරෙන්න තමයි ඔහොම ඇඳි. හරි. මුලින්ම අපි හොයමු TR TOR සමානයි FR වැඩි කිරීම D. FR කියන්නේ පුතේ 600යි. D කියලා කියන්නේ පුතේ 3යි මීටර්. උත්තරයක් එනවා 1800යි නිව්ටන් මීටර්. 1800යි නිව්ටන් මීටර් කියලා එනවා උත්තරයක්. හරිද? 1800යි නිව්ටන් මීටර් කියලා එනවා FR. ඔයාට ඊට පස්සේ ගන්න පුළුවන් FR ওই විදියට ගත්තම ඊළඟට හොයත හැකි FC කීයද කියලා. FC කීයද කියලා ඔයාට හොයත හැකි. FC හොයන්න. ඒකෙත් අපි මෙහෙම දාමු. TO සමානයි FC වැඩි කිරීම D. FC වැඩි කිරීම D. FC කියන්නේ කීයද? 500යි නිව්ටන් වැඩි කිරීම D කියන්නේ 0.5යි මීටර්. උත්තරයක් එනවා 250යි නිව්ටන් මීටර්. right. එහෙනම් ඔයා දැන් FD හොයාගත්තා. ඒ වගේම FR හොයාගත්තා. ඒ වගේම FC හොයාගත්තා. ඒක තමයි ඔයාගේ කොටසෙන් අහලා තියෙන්නේ. මේවා හරි ලේසි ගණන් පුතේ. මේ ගාන හදන්න පැය භාගයක් තියා. මේක හදන්න විනාඩි 20ක්වත් යන්නේ නැහැ. හරි? ඔයා හොයාගත්තා FR හොයාගත්තා. කීයද? 1800යි නිව්ටන්. ඔයා FC හොයාගත්තා 250යි නිව්ටන්. right. ඊට පස්සේ ඔයාගෙන් අහනවා F නෙමෙයි මේ TO නේ. මේක අහලා තියෙන TO නේ. ව්‍යාවර්තයනේ. TOR හොයාගත්තා. TOC හොයාගත්තා. TOR හොයාගත්තා. TOC හොයාගත්තා. හරි. ඊට පස්සේ ඔයාගෙන් අහනවා මොකද්ද? FP නිසා දරය වටා, ඒ කියන්නේ මෙන්න මේ නාදැත්ත වටා, කූඤ්ඤ වටා, දරය වටා ඇතිවන ව්‍යාවර්තය TP ගණනය කරන්න. හරි? එහෙනම් ඔයාගෙන් අහනවා ඊළඟ පාර TOP කියන්නේ කීයද කියලා. right. මේ බලන්න පුතේ. මෙන්න මේ විදිහට මේ වස්තුව තියෙනකොට මෙයාව තියෙන්නේ සමමිතිකවනේ. මෙයාව තියෙන සමමිතිකව. තව විදිහකට කිව්වොත්
මෙන්න මේ ගූර්ණ ගනු ලබන ලක්ෂ්‍ය කිව්වට මෙයා බැලන්ස් කිව්ගේ වටේ මෙයයි බැලන්ස්. ඒ කියන්නේ කිව්වට වාමාවර්ත ගූර්ණ සමානයි දක්ෂිනාවර්ත ගූර්ණ කියලා තියරි එකක් තියෙනවා. හරි? වස්තුවක් ඔන්න විදිහට සමතුලිත අවස්ථාවේ ඉන්නකොට මෙන්න මේ කිව්වට ගූර්ණ ගනු ලබන ලක්ෂ්‍ය වට වාමාවර්ත ගූර්ණ සමානයි දක්ෂිනාවර්ත ගූර්ණ කියලා තියෙනවා. අපි ඒක මෙතනට දාමු. කිව්වට වාමාවර්ත ගූර්ණ සමානයි දක්ෂිනාවර්ත ගූර්ණ. කිව්වට වාමාවර්ත ගූර්ණ සමානයි දක්ෂිනාවර්ත ගූර්ණ. රයිට්. කිව්වට වමට මෙන්න මේ පැත්තට කිව්වට වාමාවර්ත මොනවාද ගූර්ණය? F P වැඩි කිරීම 2 මීටර් සමානයි අනිත් පැත්තෙන් එන්නේ මොකද්ද? F C වැඩි කිරීම 0.5යි ධන F R වැඩි කිරීම 3යි. ඔයා ලේසියෙන්ම දන්නවා මෙයාගේ උත්තරේ දැන් දන්නවා. හරිද? මෙයාගේ උත්තරේ කීයද පුතේ? මෙයාගේ උත්තරේ 250යි. අනිත් එක්කෙනාගේ උත්තරේ කීයද? 1800යි. හරිද? 1800යි. එතකොට මෙතනින් ඔය තියෙන F වැඩි කිරීම 2යි කියලා අපෙන් අහන්නේ කෙලින්ම මේ කතාවේදී අහන්නේ මොකද්ද? ව්‍යාවර්තයනේ. මේ F වැඩි කිරීම 2යි කියලා කියන්නේ ව්‍යාවර්තයනේ පුතේ. මේ පැත්තේ මේ තියෙන්නේ වාමාවර්ත ගුණ දක්ෂිනාවර්ත ගුණ කියන්නේ මේ වාමාවර්ත ව්‍යාවර්තය සමානයි දක්ෂිනාවර්ත. එහෙනම් මේ ව්‍යාවර්තයට මම දාන්නම් ටෝ P කියලා. එහෙනම් මේ ටෝ P නැත්තම් TP කිව්වත් කමන්නේ මොකක් හරි. මෙයා සමානයි මේ දෙකේ එකතුව කීයක් දෙන්නේ? 2050යි නිව්ටන්. රයිට්. එහෙනම් ටෝ P කීයද? 2050යි නිව්ටන්. 2050යි නිව්ටන්. ඇයි? අර දෙන්නගේ ගූර්ණවල එහෙම නැත්නම් අර දෙන්නගේ ව්‍යාවර්ත දෙකේ එකතුව තමයි අපිට මෙතනට අවශ්‍ය වෙන්නේ. ඊට පස්සේ අහලා තියෙනවා FP ගණනය කරන්න. ඒක ලේසියිනේ. මේක කෙලින්ම මෙතනට ආදේශ කරන්න ඊළඟ කොටසට. පස්වෙනි කොටස මම මෙතනින් හදන්නම්. මෙතනින් හදන්නම් පස්වෙනි කොටස. හරි? පස්වෙනි කොටස FP. හරි ලේසියිනේ පුතේ. FP වැඩි කිරීම 2 සමානයි FP වැඩි කිරීම 2 සමානයි 2050යි. එහෙනම් FP කීයද? 2050 බෙදීම 2 1025යි නිව්ටන්. 1025යි නිව්ටන් තමයි FP වැඩි කිරීම 2. FP වැඩි කිරීම 2 වෙන්නේ 2050යි. එහෙනම් FP හරි මෙතනින් තියෙන බලය සමාන වෙනවා කීයටද? 1025ට. 1025ට සමාන වෙනවා. රයිට්. හරිම ලේසි මේ ගණන් ටික. හරිද? මේ චූටි කොටස් වලින් අහලා තියෙනවා නම් විභාගෙට ලොකු ප්‍රශ්නයක්. ප්‍රශ්නේදී ගොඩක් දිගයි පොඩි කොටස් වලින් නම් අහලා තියෙන්නේ. කිසිම වෙලාවක ඒ ගාන අතහැරලා යන්න එපා. මොකද හරි ලේසියෙන් මේ කොටස් ටික ඔයාලට ලියා ගන්න පුළුවන්. හරි? ප්‍රශ්නේ දිගයි වගේ පේනොත් අතහැරලා නම් යන්න එපා. මොකද මේ විදිහට තියෙන ප්‍රශ්න හරිම ලේසි. රයිට්. ඊට පස්සේ වාගෙන් අහනවා පද්ධතිය තුල ක්‍රියා කරන බල පදනම් කරගෙන FQ සොයන්න. මෙයාව හොයන්නලු. මෙන්න මෙයාව හොයන්නලු. පද්ධතිය තුල ක්‍රියා කරන බල මේ නොකියා කියන්නේ බල සමතුලිතතාවයනේ මේ පාවිච්චි කරන්න කියන්නේ. එහෙනම් මොකද්ද? මෙතන තියෙන මෙයා බැලන්ස්. එහෙනම් පද්ධතිය තුල ඉහළට තියෙන බල සමානයි පද්ධතිය තුල පහළට තියෙන බලවලට. ඔයා මේක වචනෙන් ලියන්නේ. පද්ධතිය තුල ඉහළට තියෙන බල සමානයි පද්ධතිය තුල පහළට තියෙන බලවලට. මෙතනදී අපි ගන්න මොන සමතුලිතතාවයද පුතේ? මෙතනදී අපි සලකන්නේ සිරස් සමතුලිතතාවය. සිරස් සමතුලිතතාවය තමයි අපි මෙතනදී සලකන්නේ. මොනවාද පුතේ ඉහළට ඉන්න බල? FQ තමයි ඉහළට ඉන්නේ. පහළට ඉන්න බල කවුද? FP ධන FC ධන FR තමයි පහළට ඉන්න බල. මෙයා ධන මෙයා තමයි පහළට ඉන්න බල. හරි. එහෙනම් අපෙන් අහලා තියෙන FQ නේ. FP අපිට ආවා 1025යි. අපි මෙයාව දන්නවා 250යි. මෙයාව දන්නවා 1800යි.
නෑ FR කියන්නේ කීයද? FR කියන්නේ 600. මෙයා කීයද? 250 නෙමෙයි 500. හරි 1025යි 600යි 500යි. මෙතනින් එනවා 10යි 1500යි 2100යි 2125යි. 2125යි නිව්ටන් කියලා එනවා මේ තුන එකතු කරාම. හරිනේ? 10යි 1100යි 1125යි. හරි. 2125 නිව්ටන් කියලා එනවා FQ බලය. හරිනේ? පහළට ඉන්න එකට සමාන 2125 නිව්ටන්. right. හරි. ඊට පස්සේ ඊළඟ කොටසේ අහනවා කලම්ප ආධාරකයට දැරිය හැකි. ඒ කියන්නේ මෙන්න මේ ස්ක්‍රීන් එකට. මෙන්න මේ ස්ක්‍රීන් එකත් එක්ක තියෙන මේ ආධාරකයට දරන්න පුළුවන් දැරිය හැකි දැරිය හැක්කේ 2750 නිව්ටන් නම් R ඊ තැබිය හැකි උපරිම බල. ඒ කියන්නේ මෙහෙමනේ බා. හරි මම දැන් මේ ටික මකන්නම්කෝ. හරි දැන් මේ ටික ඕනේ වෙන්නේ නැහනේ. මේ ටික මකන්නම්කෝ. හරි. ඒ කියන්නේ මෙන්න මෙහෙම කතාවන්නේ. කලම්ප ආධාරකයට දැරිය හැක්කේ. මම මෙන්න මේ විදිහට ආයෙ පොඩියට මෙහෙම අඳින්න. මෙන්න මෙතනින් බරක් තියනවලු කීයකද? 2750යි නිව්ටන්. මෙහෙම බරක් තියෙනවා. මේ බරට අපි කියනවා FP කියලා. මේ ඉන්නේ P නේ. Q තියෙන තැන වෙනස් වෙන්නේ නැහැ. මෙන්න මෙතන තමයි Q ඉන්නේ. හරි? මේ දුර 2 මීටර. හරිනේ? ඒවා වෙනස් වෙන්නේ නැහැ. ලෑල්ලේ බර වෙනස් වෙන්නෙත් නැහනේ. ලෑල්ලේ බර අපි මෙන්න මෙතනින් දාමු. පහළට 500යි නිව්ටන්. මේ දුර කීයද? 0.5යි. මේ දුර 0.5යි. මෙතන අපිට මතක C කියලා. ඊට පස්සේ මෙන්න මෙයා මෙන්න මෙතන තියන්න පුළුවන් වස්තුවේ ස්කන්ධය අහන්නේ. මෙන්න මෙතන තියන්න පුළුවන් වස්තුවේ ස්කන්ධය අහන්නේ. ඒ කියන්නේ මිනිස්සෙක් නම් තියන්නේ කොච්චර බර මිනිස්සෙක් තියන්න පුළුවන්ද කියලා අහන්නේ. ස්කන්ධය නෙමෙයි අහන්නේ බර ගණනය කරන්න. බර. එතකොට අපිට මෙයා එන්න ඕනේ නිව්ටන් වලින් තමයි උත්තරේ එන්න ඕනේ. නිව්ටන් වලින් තමයි උත්තරේ එන්න ඕනේ. right. මෙයාගේ අපි බර දන්නේ අපි මෙයාගේ ස්කන්ධය හිතමු m කියලා. එහෙනම් මෙයාගේ බර අපිට ගන්න පුළුවන් m g විදියට. මෙතන ඉඳලා q ට දුර කීයද? මේ දුර 3 මීටර. 3 මීටර දුරක් තමයි තියෙන්නේ. right. concept එක අපි කලින් කරපු එකම තමයි. අලුතෙන් හිතන්න දෙයක් නැහැ. concept එක මොකද්ද? කලින් කරපු එකම තමයි. කලම්ප ආධාරකයට දැරිය හැක්කේ මෙන්න මේ බර නම්. මීටර වඩා දැම්මොත් මෙයා කැඩෙනවා. ඒ කියන්නේ මෙයාට ගන්න පුළුවන් උපරිම මෙච්චරයි මේ පැත්තේ. හරි. එහෙනම් අපි මොකද්ද කියන්නේ? සමතුලිතතාවයේ සලකා Q8 වාමාවර්ත ගූර්ණ සමානයි දක්ෂිනාවර්ත ගූර්ණ නැත්තම් ව්‍යාවර්ත. Q8 වාමාවර්ත ගූර්ණ. හරි. මෙන්න මේකේ මේ පැත්තට 2750 වැඩි කිරීම 2. ඇයි? මෙතන ඉඳලා මෙතනට තියෙන ලම්බ දුර කීයද? 2 මීටර. සමානයි 500 වැඩි කිරීම 0.5. ධන අපිට හොයන්න ඕනි එක්කෙනා. අපි ආවේ අකුරෙන්ම දාමු. යා කියනවා R ඊදී උපරිම බල. බර. මම මේක දාන්නම් FR කියලාම ඉස්සලා තිබ්බ විදිහට. FR වාරයක් මෙතන ඉඳලා දුර කීයද? FR වාරයක් දුර 3යි. දුර 3යි. මේක සුළු කරමු පුතේ. මෙතන සුළු කරාම 2500 2500යි 5000යි 250 5500යි. හරිනේ? 5500 සමානයි මෙතන ඉන්නේ 250යි ධන 3යි FR. මේ 250 මෙහෙටම 5250 සමානයි 3යි FR. දෙපැත්තම 3ෙන් බෙදන්න. එතකොට එනවා FR සමානයි මේ පැත්තට 3ෙන් බෙදුවම 5ට 3 ඒවා 1යි. 5ට 3 ඒවා 1යි. දෙකක් ඉතිරි. 22ට 3 ඒවා 7යි. එකක් ඉතිරි. 15ට 3 ඒවා 5යි. 0යි. 1750යි
නිව්ටන් කියලා එනවා. මෙන්න මේ පැත්තේ තියන්න පුළුවන් උපරිම බර. ඒ කියන්නේ කිලෝ වලින් මෙයාගේ උත්තරය අහලා තිබ්බනම් අහලා නැහැ. අහලා තිබ්බනම් 175යි කිලෝග්‍රෑම් තමයි මේ පැත්තේ තියන්න පුළුවන් උපරිම බර. හරිද? ඔය ගානේ පුතේ මෙන්න මේ දැන් හදපු කොටස් ටික ඔක්කොටම ලකුණු දීලා තිබ්බා. 110ක් දීලා තිබ්බා 150න්. 150 110යි කලින් කැරක්ටර්ස්ට අර සූත්‍ර ලියනකට ලකුණු 20ක් දීලා තිබ්බා 150න්. ඒ කියන්නේ මේ ගණන් දෙකට 130ක් දීලා තියෙනවා. ඔන්න ඔය දැන් හදපු ටිකට 150න් 130ක් දීලා තියෙනවා. පැහැදිලිද? 150න් 130ක් දීලා තියෙනවා. රයිට්. අපි එමු ඊළඟ කෑල්ලට. ඊළඟ කොටසට අපි යන්. ඊළඟ කොටසට ආවම එතන කියන්නේ මොකද්ද? පැන්නුම් ලෑල්ලේ සිට තටාකයේ ජල මට්ටම දක්වා කිමිදුම්කරු ළඟාවීමේදී ඔහුගේ ගුරුත්ව කේන්ද්‍රය G පතය රූපයේ දැක්වේ. කිමිදුම්කරුට ජල පෘෂ්ඨයේ B දක්වා B දීලා තියෙනවා ළඟාවීමට තප්පර 3ක් ගත වේ. ආරම්භයේදී ජල මට්ටමේ සිට G දක්වා උස 9 මීටර වේ. ආරම්භක ස්ථානයේ සිට G හි තිරස් විස්ථාපනය 3 මීටර නම් 3 මීටර වේ. 3 මීටර කියන්නේ AB සමානයි 3 මීටර වේ. වායු ප්‍රතිරෝධය නොසලකා හරිමින් පහත භෞතික රාශි ගණනය කරන්න. මේකෙදි මොකද්ද මුලින්ම කරගන්න ඕනේ? අපි පොඩ්ඩක් මේ රූප සටහන මෙතන මාක් කරගෙන ඉමු. හරි? මෙතන රූප සටහන අපි පොඩ්ඩක් ඇඳගෙන ඉමු. ගාන හදන්න ඉඩ තියලා. මෙන්න කිමිදුම් කරුවා පනින ස්ථානය මෙතන ඉඳලා පහළට උස දීලා තියෙනවා 9 මීටර කියලා. හරි. ඊට පස්සේ මෙන්න මෙතන ඉඳලා මේ දුර මාක් කරලා තියෙනවා A B කියලා 3 මීටර කියලා දාලා. හරිද? ඊට පස්සේ යාගේ පතය කියන්නේ ගමන් මාර්ගය. කිමිදුම් කරුවාගේ ගමන් මාර්ගය තියෙනවා මෙන්න මේ. හරිනේ පුතේ. ඔය විදිය පතයකනේ මෙයා ගමන් කරන්න ඕනේ. නේද? ඔයගොල්ලෝ දැකලා තියෙනවා කිමිදෙනකොට මේක මෙහෙම පනින්නේ නැහනේ. හරි? මේ විදිය පතයක තමයි ගමන් කරන්නේ. ඒ කියන්නේ මේ ගමන් මාර්ගය තමයි මෙයා ගමන් කරන්නේ. ඔයාගෙන් අහලා තියෙන මෙන්න මේ වගේ ටිකක්. මොකද්ද මේකේ දීලා තියෙනවා AB සමානයි 3 මීටර. මෙන්න මේ ගමන අවසන් කරන්න කාලය දීලා තියෙනවා T සමානයි 3යි තප්පර කියලා. ඔච්චරයින් දත්තේ දීලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාගෙන් අහලා තියෙනවා මෙන්න මේ වගේ එකක්. G හි ආරම්භක ප්‍රවේගයේ තිරස් හා සිරස් සංරචක G හි මෙන්න මෙතන G ආරම්භක ප්‍රවේගයේ තිරස් හා සිරස් සංරචක මෙහෙමයි. පුතේ මෙන්න මේ විදිය ගමන් මාර්ග වලට අපි නමක් කියනවා පුතේ. මොකක්ද ඒකට කියන්නේ? ප්‍රක්ෂිප්ත කියලා කියනවා. හරිද? මෙන්න මේ විදිය ගමන් මාර්ග වලට අපි කියනවා ප්‍රක්ෂිප්තයක් කියලා. මේ ප්‍රක්ෂිප්තයක් වෙන්න පුළුවන් ආකාර 3යි පුතේ තියෙන්නේ. මෙන්න මේ ප්‍රක්ෂිප්තයක් වෙන්න පුළුවන් ආකාර තියෙන්නේ 3යි. මෙන්න මේ ආකාර 3ට විතරයි ප්‍රක්ෂිප්තයක් වෙන්න පුළුවන්. මොකද්ද? එකක් තමයි මෙන්න මේ විදිය ප්‍රක්ෂිප්තයක් නේ. ඔයා මෙන්න මෙතනින් වස්තුවක් විසි කරනවා මෙන්න මේ විදිය U කියලා ප්‍රවේගයකින් මෙතන A නම් මෙතන B තිරස් දුරකට මේ වස්තුව ගිහිල්ලා වැටෙනවා. නිකන් ඔයගොල්ලෝ දැකලා තියෙනවානේ. ඔයා බෝලයක් වගේ එකක් විසි කරනවා. බෝලයක් වගේ එකක් විසි කරනකොට අපි ගණන් හදලා තියෙනවා පුතේ. සිරස් චලිතයට අපි ගණන් හදලා තියෙනවා. වස්තුවක සිරස් චලිතයට අපි ගණන් හදලා තියෙනවා. ඒ වගේම වස්තුවක තිරස් චලිතයටත් ඔයා ගණන් හදලා තියෙනවා. වස්තුවක තිරස් චලිතයටත් ඔයා ගණන් හදලා තියෙනවා. මෙතනදි තියෙන්නේ පුතේ සිරස් චලිතයක් නෙමෙයි තිරස් චලිතයක් නෙමෙයි. මෙයා සිරසටයි තිරසටයි දෙකටම චලනය වෙනවා. මේක එක්සාම්පල් එකක් විදිහට ඔයගොල්ලෝ ක්‍රිකට් ගහනකොට බෝලේ ට්‍රෝ කරනවානේ. බවුන්ඩරි ලයින් එකේ ඉඳලා බෝලේ ට්‍රෝ කරනවා. අන්නේ ට්‍රෝ කරනකොට එන්නේ ප්‍රක්ෂිප්තයක් විදිහට. එහෙම නැත්නම් ක්‍රිකට් ගහදී බැට් කරනවා. බැට් එකේ ඉඳලා කොහොමද බවුන්ඩරි ලයින් එකෙන් එළියට බෝල යන්නේ? හයක් ගහනවා නම් කොහොමද බෝල යන්නේ? ප්‍රක්ෂිප්තයක් විදිහට. අපිට කොයි වෙලාවකවත් මෙන්න මේ විදිහේ සිරස් චලිත තිරස් චලිත නම් තියෙනවා. සිරස් චලිත එහෙම හොයන්න බෑ. එහෙම හොයන්න නම් මැෂින් එකකින් වගේ එකකින් එහෙම නැත්නම් තුවක්කුවක් වගේ එකකින් උඩ පැත්තට හරවලා වෙඩි තියන්න ඕනේ. නැත්නම් මැෂින් එකකින් මේ උඩ පැත්තට හරවලා පම්ප් කරන්න ඕනේ. එහෙම තමයි සිරස් චලිතයක් වෙන්නේ. හරි? එහෙම නැත්නම් ගොඩාක් මේ චලිත වෙන්නේ ප්‍රක්ෂිප්ත හැරෙට. ඒ කියන්නේ සිරසටයි තිරසටයි. මෙයා තිරසට මෙයා සිරසට.
තිරසටයි සිරසටයි දෙකටම ගමන් කරන චලිත වලට අපි කියනවා ප්‍රක්ෂිප්ත කියලා. මෙතනදි වෙන්නේ මෙන්න මේ වගේ ප්‍රක්ෂිප්තයක්. එකක් මේ ආකාරයි. දෙවැනි එක තමයි පුතේ මේ අපිට දීලා තියෙනවා වගේ යම් උසකදී. මෙන්න මේ විදිහ අපිට දීලා තියෙනවා වගේ මොකක් හරි උසකදී අපිට පුළුවන් මේ විදිහ විසි කිරීමක් කරන්න. එතකොට එයා විසි වෙලා මෙන්න මේ විදිහට පොළොවට වැටෙනවා. හිතන්නකෝ මේක පොළොව මට්ටම කියලා. මේක එර්ත් එක. හරි? මෙතන වලට පුළුවන් E සමානයි බිඳුව දාගන්න. ඒ කියන්නේ ගුරුත්වාකර්ෂණ බලය බිඳුව වෙන තැන. හරි? E සමානයි බිඳුව වෙන්නේ මෙතන. mgh ගත්තම h නැති හින්දා ගුරුත්වාකර්ෂණ බලය බිඳුවක් වෙනවා. මේක අනිත් ප්‍රක්ෂිප්තය. මට පුළුවන් මෙන්න මේක u කියලා දාගත්තොත් මෙන්න මේ ප්‍රවේගය ආරම්භක ප්‍රවේගය මේක තමයි අනිත් ප්‍රක්ෂිප්තය. ප්‍රක්ෂිප්ත තව වර්ගයක් තියෙනවා පුතේ. ඊළඟ ප්‍රක්ෂිප්ත වර්ගය තමයි මෙන්න මේ වගේ උසකින් නම් මේ කලින් එක වගේම h උසක ඉඳලා නම් මෙයා ප්‍රක්ෂේපණය කරන්නේ මෙහෙමත් ප්‍රක්ෂිප්ත. එහෙමත් විසි කරන්න පුළුවන්. මොකක් හරි එකක් මෙන්න මෙතන ඉඳලා විසි කරොත් උඩට විසි කරන්නේ නැතුව පහළට විසි කරනවා. මෙන්න මේ විදිහට දාන්න පුළුවන්. මේක තමයි ඊළඟ ප්‍රක්ෂිප්ත ආකාරය. හරිද? ඔය ආකාර තුනටම. එතකොට මේ විදිහට විසි කරනවා නම් මට වෙන්න ප්‍රවේගය දාන්න වෙන්නේ මෙන්න මේ පැත්තට ප්‍රවේගය මම දාන්නම් u කියලා. එහෙනම් ඔන්න u ප්‍රවේගයකින් විසි කරනවා. ඔන්න ඔය ආකාර තුනට තමයි පුතේ ප්‍රක්ෂේපණයක් කරන්න පුළුවන්. ප්‍රක්ෂිප්ත කියන්නේ ප්‍රක්ෂේපණයක් කරන්න පුළුවන් වස්තුවක් ඔය ආකාර තුනට. දැන් අපිට දීලා තියෙන මෙතන තියෙන මේ දෙවනි ආකාරය එකක්. මෙන්න මේ දෙවනි ආකාර එකක් තමයි අපිට දීලා තියෙන ගාන. හරිද? හොඳට මතක තියාගන්න පුතේ. ඔයාට මේ ගාන හදන්න ඔයා දන්න දේවල් වලින් තියෙන මොනවාද? චලිත සමීකරණ තමයි ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. චලිත සමීකරණ පාවිච්චි කළා ඔයාට මේ ගාන හදන්න පුළුවන්. හැබැයි චලිත සමීකරණ කොයිම වෙලාවකවත් චලිත සමීකරණ කොයිම වෙලාවකවත් පුතේ ප්‍රක්ෂිප්ත වලට පාවිච්චි කරන්න බෑ කෙලින්ම. ප්‍රක්ෂිප්ත වලට කෙලින්ම පාවිච්චි කරන්න බෑ. ඔයා මොනවද දන්න චලිත සමීකරණ මොනවද? v සමානයි u ධන at. අනිත් එක්කෙනා v වර්ග සමානයි u වර්ග ධන 2as. ඊට පස්සේ s සමානයි ut ධන භාගයක් at වර්ග. තව එකක් වා ඉගෙන ගත්තා. s සමානයි මධ්‍යක ප්‍රවේගය u ධන v බෙදීම දෙවාරයක් t. හරි. ඔන්න ඔය විදිහේ චලිත සමීකරණ ටික යනවා දන්නේ. මේ චලිත සමීකරණ දාලා තමයි මේ ගාන හදන්න වෙන්නේ. හැබැයි ඔයාට මේ ගානේදී කෙලින්ම මේ ප්‍රක්ෂිප්තෙට මේ මෙහෙම තියෙන ප්‍රක්ෂිප්තෙට මෙන්න මේ මෙහෙම ප්‍රවේගයේ u කියලා දාලා ඔය චලිත සමීකරණ වලට දාන්න බෑ. ඇයි වාට ඔය චලිත සමීකරණ උතනදී දාන්න බැරි? ඇයි චලිත සමීකරණ දාන්න බැරි? පුතේ මෙයාගේ අපි ගමු මොකක් හරි එක තැනක් මෙන්න මේ විදිය තැනක් ගමු. මේ උඩම තැන නෙමෙයි. මෙන්න මේ සාධාරණ ඕනම තැන. හරි? මෙයාගේ මේ සාධාරණ ඕනම තැනක් ගත්තොත් මෙයා තිරස්ව කොච්චර දුරක් ගිහින් තියනවද? මෙයා තිරස්ව මෙතන ඉඳලා මෙතනට ගිහින් තියෙන දුර අපිට ගන්න පුළුවන් පුතේ x. කණ්ඩාංග ජ්‍යාමිතිය ඔයගොල්ලෝ දැන් දන්නවනේ. හරි? x ප්‍රමාණයක් මෙහෙට ගිහින් තියෙනවා. එහෙනම් මෙයා සිරස්ව ගිහින් තියෙන දුර ඔයාලට ගන්න පුළුවන් y. හරි? මෙයා තිරස්ව x දුරක් යනකොට සිරස්ව y දුරක් ගිහින් තියෙනවා. හරිද? මෙතනදී මම අර කලින් කිව්වා වගේ තිරස්වත් මෙයා චලනය වෙලා තියෙනවා පුතේ. සිරස්වත් මෙයා චලනය වෙනවා තියෙනවා. ඒ හින්දා තිරස් සහ සිරස් චලිත දෙකටම. ඒ කියන්නේ horizontal vertical කියන චලිත දෙකටම. හරි? horizontal vertical කියන චලිත දෙකටම අපිට එකපාර බෑ පුතේ චලිත සමීකරණය යොදන්න. හරි? එහෙනම් ඔයාලට කරන්න පුළුවන් කොහොමද? ඔයාලට වෙනම පුළුවන් තිරස් චලිතය සලකා චලිත සමීකරණ දාන්න. ඔයාලට පුළුවන් සිරස් චලිතය සලකා චලිත සමීකරණ දාන්න. මේ ගානේ මේ ක්‍රම දෙකට ඔයාලට වෙන වෙනම චලිත සමීකරණ දාලා මේ ගාන හදන්න පුළුවන්. right. අපි බලමු මෙහෙම එකක්. එහෙනම් ඔයාගෙන් මෙතන අහලා තියෙනවා ආරම්භක ප්‍රවේග තිරස් හා සිරස් සංරචක හොයන්නලු. ආරම්භක G ආරම්භක ප්‍රවේගයේ තිරස් හා සිරස් සංරචක. මම ආරම්භක ප්‍රවේගයේ තිරස් සංරචකයේ මම මේ පැත්තට ගන්නම් මේ විදිහට v1 කියලා. සිරස් සංරචකයේ මම දා ගන්නම් v2 කියලා. මෙතන තමයි ආරම්භ වෙන්නේ G ගෙන්. හරි. පුතේ මේ ප්‍රක්ෂිප්තවල තියෙන වැදගත් දෙයක් තමයි මම මෙයාගේ මෙන්න මෙතනින් මෙයාව පොදුවේ u කියලා දැම්මොත් මෙයාගේ කෝණය මම නිකන් θ කියලා දැම්මොත් මෙයාගේ තිරස් සංරචකය නෙවෙයි v1 වෙන්නේ u cos θ නේ.
අපි මෙයාගේ චලිතය පුරා ඕනම අවස්ථාවක ගත්තොත් මේ u cos theta කියන කෙනා වෙනස් වෙන්නේ නැහැ. තිරස් චලිතය වෙනස් වෙන්නේ නැහැ. තිරස් චලිතයේදී තියෙන ප්‍රවේගය වෙනස් වෙන්නේ නැහැ. මෙයා ඒ විදියමයි. මට මේක ඔප්පු කරලා පෙන්නන්න පුළුවන්. හැබැයි ඔයගලන්ගේ සිලබස් එකේ මේක ඔප්පු කිරීමක් නැහැනේ. හරි? මේක මැක්ස්වෙල් දී අපි ඔප්පු කරන මේක මේ අමාරු ඔප්පු කිරීමක් නෙවෙයි. හරි ලේසි ඔප්පු කිරීමක්. මේ සමීකරණ දාලාමයි ඔප්පු කරන්නේ. අර ඉස්සෙල්ලා කිව්වේ. ඒව දාලාමයි ඔප්පු කරන්නේ. හරි? හැබැයි මේ u cos theta කියන එක නියතයක්. හැබැයි මෙයා වේරි වෙනවා. මෙයාගේ වේරියේෂන් එකක් තියෙනවා. v2 කියන එක වෙනස් වෙනවා. ඇයි වෙනස් වෙන්නේ? මෙයා වෙනස් වෙන්නේ පුතේ. මෙයා වෙනස් වෙන්නේ පෙන්නන්න ගියොත් හදන්න කමන්න නිකන් දාන්න මෙහෙම. s සමානයි ut ධන භාගයක් at වර්ග. හරි? මෙයා වෙනස් වෙන්නේ පුතේ ඉහළට යන්න මෙන්න මේ ගුරුත්වාකර්ෂණ බලයත් එක්ක. මෙන්න මේ ගුරුත්වාකර්ෂණ බලයත් එක්ක තියෙන ශක්තිය වෙනස් වීමත් එක්ක තමයි මෙයා වෙනස් වෙන්නේ. මේක හදලා පෙන්නන්න ගියොත් මේක කතන්දරයක්. හරිද? කතන්දරයක් වෙනවා. ඒ හින්දා අපි ඔක හදන්න නැතුව යන්. කොහොමත් v2 වෙනස් වෙනවා. මම මේක සරලව කියන්නම් ඔයගලන්ට තේරුම් ගන්න පුළුවන් විදිහට. v2 වෙනස් වෙන හින්දා තමයි මෙයා මේ චලිතයේ එක තැනකට ගිහිල්ලා ආපහු හැරෙන්න පටන් ගන්න. මෙයා මේ එක චලිතයේ එක තැනකට ගිහිල්ලා මෙන්න මේ උපරිම උසේදී මේ උඩම තැනදී උපරිම උසේදී ආය හැලෙන්න පටන් ගන්නවා. එහෙනම් මේ මෙතනදී ආරම්භක ප්‍රවේගයක් සිරස් තිබ්බා. මෙතනට යන්න මේ ප්‍රවේගය එන්න අඩු වෙනවා පුතේ. අඩු වෙලා ඉහළම ප්‍රවේගයේදී v2 ඒ නැත්තම් සිරස් ප්‍රවේගය බිඳුවක් වෙනවා. උපරිම උසේදී මෙයා බිඳුවක් වෙනවා. ඔයාලට මතක ඇති අපි චාලක ශක්තිය, විභව ශක්තිය ඒව ගැන කතා කරලා ශක්ති සංස්ථිති නියමය ගැන කතා කරද්දී අපි කතා කරා උපරිම උසේදී චාලක ශක්තිය බිඳුවක් වෙනවා. උපරිම උසේදී ප්‍රවේගය බිඳුවක් වෙනවා. ඒ කියන්නේ චාලක ශක්තිය බිඳුවක් වෙනවා කියලා කතා කරා. එතනදී අපි කතා කරේ සිරස් චලිත. සිරස්ව තියෙන චලිත. හරි? එතකොට ඒ හින්දා තමයි සිරස් ප්‍රවේගයක් ගැන කතා කරලා සිරස් ප්‍රවේගය බිඳුවයි කිව්වේ. දැන් ඔයාලට මට තේරුම් ගන්න ඕනි මෙච්චරයි. මෙන්න මේකෙදි මෙන්න මේ හැම වෙලේම මේ ප්‍රවේගය එහෙම නැත්නම් මේ v2 කියන කෙනා වෙනස් වෙනවා. වෙනස් වෙන ප්‍රවේගයක් තමයි තියෙන්නේ. රයිට්? හරි. කතාවට යන්කෝ. ඔන්න මම පොඩ්ඩක් ඕක ගැන පැහැදිලි කරගෙන ආවා. මට මේක පන්තියදී නම් හොඳට පැහැදිලි කරගන්න පුළුවන්. හැබැයි අපි මේ ගානක් නේ හදන්නේ. ඕනට වඩා ඕක තේරුම් කරන්න ගියොත් වැඩේ අමාරු වෙනවා. හරි. මේක මෙහෙම පැහැදිලි කරමු. ඊට පස්සේ වාගෙන් අහනවා ජීහි ආරම්භක ප්‍රවේගයේ තිරස් සහ සිරස් සංරචක ගන්න. අපි තිරස් සංරචකය අපි මේ පැත්තට දානවා. s සමානයි ut ධන භාගයක් at වර්ග. ඒ කියලා කියන්නේ කවුද? ගුරුත්වජ ත්වරණය. එහෙනම් තිරස් චලිතයේදී සුදු පුතාලා තිරස් චලිතයේදී ගුරුත්වජ ත්වරණයක් අපි ගන්නෙ නැහැ. අපි ආව බිඳුවයි කියලා තමයි ගන්නේ. ඔයාලට මතකනේ තිරස් චලිතයේ දෙන වස්තුන්ගේ කොයි වෙලාවකත් ඔයා mg ගත්තේ නැහැ නේ ගාන හදන්න. බාහිර බලයක් විදිහට mg ගත්තේ නැහැ නේ. ඒ හින්දා මෙතන a සමානයි බිඳුවක් වෙනවා. එතකොට මොකක්ද තියෙන්නේ? s සමානයි ut විතරයි මෙතන ඉතුරු වෙන්නේ. අපි දන්නවා මෙයාගේ තිරස් දුර 3 මීටර්. ප්‍රවේගය මම ලියාගත්තා v1 කියලා. කාලය 3යි තප්පර. මේ 3 කැපිලා ගියාම v1 එනවා 1 ms ඍණ 2. හරිද? ඔන්න තිරස් ප්‍රවේගය හොයාගත්තා. සිරස් ප්‍රවේගය හොයාගන්න ඕනේ. ජීහිදී තමයි සිරස් ප්‍රවේගය වෙන්නේ. මේකට නම් ජීහිදී තමයි මේ අපි හොයාගත්තේ. හැබැයි මෙයා මුළු චලිතයේදීම මේ ප්‍රවේගය වෙනස් වෙන්නේ නැහැ. කොහෙද හෙව්වත් එකයි. සිරස් ප්‍රවේගය වෙනස් වෙනවා. එයාව අපි හොයමු ජීහිදී. ජීහිදී සිරස් ප්‍රවේගය. දැන් අපි සිරස් ප්‍රවේගය හොයමුකෝ. සිරස් ප්‍රවේගය හොයනකොටත් මම පටන් ගන්නවා s සමානයි ut ධන භාගයක් at වර්ගයම දාලා. මේ සමීකරණයෙන් පාවිච්චි කරනවා. ඔයගොල්ලෝ දන්නවා මම අර ඉස්සෙල්ලා මේක ඇඳලා පෙන්නුවා. හරිද? ඉස්සෙල්ලා මෙහෙම ඇඳලා පෙන්නුවා. මෙයා උපරිම උසේදී ප්‍රවේගය බිඳුවක් වෙනවා. කියන්නේ සිරස් ප්‍රවේගය උපරිම උසේදී සමානයි බිඳුවක් වෙනවා. මෙයාට මේ වෙලේ අගයක් තියෙනවා. මෙයා එන්න අඩු වෙවි යන්නේ. එහෙනම් මෙයාගේ ප්‍රවේගය අඩු වෙන ප්‍රවේගයක් තියෙන්නේ. ප්‍රවේගය අඩු වෙවි යන්නේ ඉහළට යනකොට. එහෙනම් මට මේක දාන්න පුළුවන් s කියන එක වෙනුවට 9යි u කියන්නේ ඍණ v2 වාරයක් t කියන්නේ 3යි ධන භාගයයි ඒ කියන්නේ ගුරුත්වාකර්ෂණය g t වර්ගය
t වර්ගය කියන්නේ 3a වර්ගය. හරි. මෙතන g වෙනකොටත් අපි 10 දාගෙන යන්නේ ආයෙ මොකද පස්සේ දාන්නේ 10. හරි. මේක සුළු කරාගෙන් පස්සේ මෙයාව මම මෙහෙට ගේන්නම්. එතකොට 3i v2 මේ 9 අනිත් පැත්තට ගෙනියනවා. 10 බෙදීම 2 කියන්නේ 5 වැඩි කිරීම 3a වර්ගය 9යි. එතන 5යිනේ. 5 වැඩි කිරීම 3a වර්ගය 9යි. මේ 9 මම මේ පැත්තට දානවා. එතකොට එනවා 3a 1යි 3a 3යි 3a 3යි. 5 3 15යි 15න් 3ක් ගියාම 12යි ms ඍණ 1 කියලා එනවා v2. එහෙනම් අපිට සිරස් ප්‍රවේගය ගන්න පුළුවන්. සිරස් ප්‍රවේගය 12යි ms ඍණ 1. හරි? හැබැයි මෙයා එන්න අඩුවේ v යන්නේ ආරම්භයේදී මෙයා 12යි ms ඍණ 1. හරිද? තිරස් ප්‍රවේගය පුතේ නියතයක්. එයා මුළු ගමනටම ගමන ඉවර වෙනකම්ම තිරස් ප්‍රවේගයේ නියතයක් 1යි ms ඍණ 1 තිරස් ප්‍රවේගයකින් තමයි එයා ගමන් කරන්නේ. හරිද? 1යි ms ඍණ 1 තිරස් ප්‍රවේගයකින් තමයි එයා ගමන් කරන්නේ. v1 සමානයි 1යි ms ඍණ 1. right. ඔයාගෙන් අහනවා ජල පෘෂ්ඨයේ සිට g ළඟා වූ උපරිම උස. ජල පෘෂ්ඨයේ සිට g ළඟා වූ උපරිම. ජල පෘෂ්ඨයේ තියෙන මෙතන ඉඳලා මෙයා යන උපරිම උස. මෙන්න මේ උස තමයි ඔයාගෙන් අහන්නේ. මෙන්න මේ උස තමයි ඔයාගෙන් අහන්නේ. මෙතනට ගන්න 9යි කියලා දන්නවා. මේ ටික හොයාගත්තා නම් හරි. මෙන්න මෙතන ඉඳලා උස ඔයා හොයාගත්තා නම් හරි. ඒකට 9ක් එකතු කරන්න තියෙන්නේ. ඔයා දන්නවා උපරිම උසේදී v2 සමානයි බිඳුවක් වෙනවා. ඇයි? සිරස් ප්‍රවේගය බිඳුවයි. ඒ හින්දා අපි උපරිම උස දක්වා. හරිද? උපරිම උසට අපි දානවා පුතේ v වර්ගය සමානයි u වර්ගය ධන 2යි as දාලා අපිට මෙයාව හොයන්න පුළුවන්. උපරිම උස හොයන්න පුළුවන් අපිට v වර්ගය සමානයි u වර්ගය ධන 2යි as දාලා. ඇයි? v වර්ගය කියන කෙනා බිඳුවයි u වර්ගය කියලා කියන්නේ ඍණ 12 වර්ගය. හරි? ඍණ 12 වර්ගය. අපි මෙයාව දාන්නේ කොහෙටද? උඩට දානවද පහළට දානවද? උඩට දානවද පහළට දානවද? උඩට දාමු. ඍණ 12 වර්ගය ධන 2යි a කියලා කියන්නේ ගුරුත්වජ ත්වරණය 10. හැබැයි මෙතනදී අපිට දාන්න වෙන්නේ ඍණ 10. හරිද? 10 වාරයක් s. මම මේක මේ පැත්තට ගේනවා 20යි s සමානයි 144යි. ඇයි 20යි s එන්නේ? මෙතන ධන 2යි ඍණ 10යි ගුණ කරන සුළු නාම කීයද? ඍණ 20යි. ඍණ 20 මෙහෙට ගෙනනකොට ධන 20ක් වෙනවා. ඒතර මට s ගන්න පුළුවන් 144 බෙදනවා මේක බෙදනවා 10න් 10ව 2යි මේක 10න් බෙදුවම 14.4යි. දැන් දෙකෙන් බෙදුවම 7.2 මීටර. එහෙනම් මට මෙන්න මේ උස ගත්තා 7.2 මීටර. එහෙනම් සම්පූර්ණ උස ජල මට්ටමේ සිට තියෙන සම්පූර්ණ උස 9 ධන 7.2 එකතු කරාම උත්තරේ කීයද? 9 7යි 16.2 මීටර. නෝක තමයි ඒකට උත්තරේ. 16.2 මීටර. හරි. ඊළඟට කියනවා උපරිම උසේදී කිමුදුම් කරුගේ විභව ශක්තිය 16.2 මීටර. ඒ කියන්නේ මෙන්න මේ උපරිම උසේදී මෙන්න මෙතනදී එයාගේ විභව ශක්තිය හොයන්න නම් ඔයා දන්නවා මොකක්ද විභව ශක්තිය වෙන්නේ? ඒක තුන්වෙනි කොටසනේ. විභව ශක්තිය සමානයි mgh. mgh කියලා කියන්නේ පුතේ m කියන්නේ 60 කිලෝග්‍රෑම්. g කියලා කියන්නේ කීයද පුතේ? 10යි. h කියලා කියන්නේ 16.2යි. හරි? මේක සුළු කරාම වාට ගන්න පුළුවන් උපරිම උසේදී විභව ශක්තිය 600 වැඩි කිරීම 16.2. මේක අපි 6න් වැඩි කරලා දාමු. 6 වරක් 2 12න් 2 එකක් ඉතිරි 6 වරක් 6 36 2 38න් 8 3ක් ඉතිරි 6 වරක් 1 6යි 3යි 9යි බිංදු දෙකක් දාන්න වෙනවා. හරි? 6 වරක් 2 12න් 2 එකක් ඉතිරි 6ක් 36යි 1යි 37යි නේ. 36යි 37යි 3ක් ඉතිරි 6 වරක් 6යි 3යි 9යි. හරි? දශම ස්ථාන එකක් තියන්න ඕනේ මෙතනින්. එතකොට ඔයාලට එනවා විභව ශක්තිය 9720යි ජූල් කියලා. ශක්තියක් හින්දා ජූල් වලින් දාන්න.
ශක්තියක් හින්දා ජූල් වලින් දාන්න 9720යි ජූල්. හරිනේ? සුළු කිරීමකට බාන හිතන්නේ වැඩි කරේ මොන හරි අවුලක් තිබ්බොත් බලන්න. හොඳයි. ඔයගොල්ලන්ට කැල් එක පාවිච්චි කරන්න දෙනවනේ. රයිට්. අන්තිම කොටස උපරිම උසේදී කිමිදුම් කරුගේ චාලක ශක්තිය. අනේ ලේසියිනි බං ඒක. උපරිම උසේදී කිමිදුම් කරුගේ චාලක ශක්තිය. උපරිම උසේදී අහන්නේ. මේ බලන්නකෝ. මෙන්න උපරිම උස මේ টොප් එකේදී. මෙයා මෙහෙන් පහළට එනවා. මෙතනදී චාලක ශක්තිය සූත්‍රය නම් ඔයා දන්නවා භාගයයි mv වර්ගය. ඕකනේ චාලක ශක්තිය සූත්‍රය. මෙතනදී ඉහළට චාලක ශක්තියක් නැහැ. v සමානයි බිඳුවයි. v2 නේ. හැබැයි මෙහෙට චාලක ශක්තියක් තියෙනවා v1 කීයද? 1යි ms ඍණ 1. එහෙනම් මෙතනට ආදේශ කරන්න භාගයයි m කියන්නේ 60යි v වර්ගය කියන්නේ 1 වර්ගය. 1 වර්ගය 1යිනේ පුතේ. එහෙනම් 60 බෙදීම 2 කියන්නේ 30යි ජූල් සමයි උපරිම උසේදී චාලක ශක්තිය වෙන්නේ. ගාන ඉවරයි. හරි? ඔච්චර තමයි පුතේ ඔය ගානේ තියෙන්නේ. ඔතන හොඳ දෙයක් තියෙනවා කියන්නේ. මෙන්න මේ C කොටසට ඕගොල්ලෝ උත්සාහ අරගෙන තියෙනවා නම් මේ C කොටස හදන්න ඕගොල්ලෝ මොනවාම හරි උත්සාහයක් දාලා තියෙනවා නම් C කොටස හදන්න ඕගොල්ලෝ උත්සාහයක් අඩුම ගානේ යොදලා තියෙනවා නම් C කොටසට උත්සාහයක් යොදලා තියෙනවා නම් ඔයාට සම්පූර්ණම මේ ගානට දෙන්න ලකුණු 20යි දීලා තියෙන 150න් මේ ලකුණු 20ම දෙන්න කියලා තියෙනවා. හරිද? හැබැයි උත්සාහයක්වත් ගන්න නැතුව අතෑරලා තිබ්බොත් මේ ලකුණු 20 හම්බ වෙන්නේ නැහැ. මේක අමාරු ගානක් නෙමෙයි පුතේ. මේකෙදි ඔයගොල්ලෝ දැනගන්න ඕනේ පොඩි කන්සෙප්ට් එකක්. මොනවාද? චලිත සමීකරණ අපිට දාන්න බෑ. චලිත සමීකරණ අපිට දාන්න බෑ පුතේ. මොනකටද? ප්‍රක්ෂිප්ත වලට. හරිද? ඒ කියන්නේ එකපාර සිරස් චලිතයයි තිරස් චලිතයයි චලිත සමීකරණ දාන්න බෑ. චලිත සමීකරණ වලට දාන්න පුළුවන්. තිරස් චලිතයට වෙනම සිරස් චලිතයට වෙනම කියන එක වා දැනගන්න ඕනේ. උපරිම උසේදී සිරස් චලිතයේ උපරිම උසේදී සිරස්ව ප්‍රවේගයක් නෑ. යා බිඳුව වෙනවා කියන එක වා දැනගෙන ඉන්න ඕනේ. හරිද? ඊට පස්සේ අනිත් දේවල් නම් ඉතින් ඔයා දන්නවනේ චාලක ශක්තිය විභව ශක්තිය. මේ ගාන මේ ප්‍රක්ෂිප්ත කැලලක් තිබ්බ හින්දා තමයි ඕගොල්ලන්ට සම්පූර්ණ ලකුණු දෙන්න කියලා තියෙන අඩුම ගානේ මේ ගානට උත්සාහ කරලා තියෙනවා නම්. හරිද? හැබැයි මේ ප්‍රක්ෂිප්ත මේ වගේ පොඩි දේවල් ප්‍රක්ෂිප්ත වල පොඩි දේවල් අපි පන්තියේ උගන්වලා තියෙනවා. හරි? ඒ හින්දා මේක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. කවුරු හරි ළමයෙක් දන්නේ නැත්නම් නිකන් මේ විදිය පොඩි ටිකක් දැනගෙන ගියා නම් හොඳයි කියලා මම යෝජනා කරනවා විභාගෙ. හරිද? මොකද ඒක යෝජනා කරන්නේ මේකට ලකුණු හම්බ වෙනවා තමයි. හැබැයි ඔයා විභාගෙ ලියන වෙලේ දන්නේ නැහනේ බබා. මේකට ලකුණු සම්පූර්ණයෙන් දෙනවද නැද්ද කියලා. මේකට ලකුණු සම්පූර්ණයෙන් දෙනවද නැද්ද කියලා ඔයා දන්නේ. මාකින් ස්කින් එක ආවමනේ. හරිද? හැබැයි ඔයා මේක try කරන්න හරි පොඩි දැනුමක් තිබ්බනම් හරි නැත්නම් ඕගොල්ලෝ කරන්නේ මේ ප්‍රශ්නේ අතෑරලා යනවා මේ පොඩි කොටසක් ඉන්න. ඒ හින්දා පුතේ මේ වගේ දේවලුත් ඉගෙන ගන්න ඕගොල්ලෝ සයන්ස් කරන ළමයිනේ. يعني ප්‍රක්ෂිප්ත ගැනත් පොඩි knowledge එකක් ඕගොල්ලන්ට තිබ්බට කමක් නැහැ. right. අපි මේ වගේම තව ගානකින් ආයෙ පාරක් හම්බෙමු. හරි? එතකන් ඕගොල්ලන්ට සුබ දවසක්.